ඔබ Microsoft Teams හරහා දේශනවලට සහභාගී වීමට අපේක්ෂා කරනවා නම් ඔබගේ ජංගම දුරකථනයේ මතුපිට තිබෙන Play Store යන්න ක්ලික් කරන්න. ඔබ Play Store යන්න ක්ලික් කළ විට ඔබට අවශ්‍ය app එක download කරගන්න පුළුවන්. එතන ඔබ type කරන්න download Microsoft Teams යන්න. download Microsoft Teams යන්න ඔබ type කර enter කළ විට ඔබට පෙනේවි Microsoft Teams කියලා symbol එකක්. ඒකේ මේ උඩින්ම තියෙන symbol එක ඔබට පේනද නිල් පාට. මේ නිල් පාට symbol එක තියෙන ඔලු දෙකක් වගේ තියෙන කොටුවක් වගේ තියෙන symbol එක ඉස්සර Microsoft Teams කියන එක තියෙනවා. ඒ Microsoft Teams කියන එක ඔබ download කරගන්න ඕනේ. ඒක ඔබ select කරන්න. ඊතර Microsoft Teams කියන එක ඔබගේ ජංගම දුරකථනයට install වෙනවා. මෙතෙන්දී ඔබට පොඩි වෙලාවක් ඉන්න වෙයි. ඊතර ඔබේ phone එකට ඒක install වෙනවා. Microsoft Teams ඔබේ ජංගම දුරකථනයට install වුණ පසුව එහි open කියන එක ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වෙයි. දැන් ඔබගේ ජංගම දුරකථනයට Microsoft Teams කියන එක install වුණා. දැන් මේක install වෙලා සම්පූර්ණ වුණාට පස්සේ open කියන icon එකක් තියෙනවා. ඔබ open කියන එක click කරන්න. දැන් ඔබ Microsoft Teams ඇතුළට ප්‍රවේශ වුණා. දැන් මෙතන sign in කියන බටන් එකක් තියෙනවා. ඒක click කරන්න. දැන් ඔබ sign in කරාම ඔබට username එකක් සහ password එකක් දීලා තියෙනවා. ඔබට ලබා දීලා තියෙන username එක ලබා දීලා sign in කරන්න. ඔබට ලබා දීලා තියෙන username එක ඇතුල් කරලා sign in කරන්න. sign in කළ පස්සේ ඔබගෙන් password එක අහනවා. ඔබට ලබා දීලා තියෙන password එක දැන් ඇතුල් කරන්න. ඔබට ලබා දීලා තියෙන password එක ඇතුල් කළ පසුව sign in කරන්න. දැන් ඔබ නිවැරදිව Microsoft Teams තුලට ආවා. දැන් මෙහි next කියන බටන් එකක් පෙනේ. මේ next කියන බටන් කීප සැරයක් ඔබන්න. අන්න දැන් ඔබට Microsoft Teams එක භාවිතා කරන්න පුළුවන්.